විටමින් E වලින් හිසකෙස් ගණට නිරෝගීව වවන ක්‍රමය මම ඔයාට කලිනුත් කියලා දීලා තියෙනවා. ඒකෙන් හැමෝටම වගේ 100% ප්‍රතිඵල ලැබුණා. ඒ වගේම ඊටත් වඩා හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් සත්කාරයක් විටමින් E වලින් කරගන්න ඔන්න අද මම කියලා දෙන්නයි මේ සූදානම. මගේ කොණ්ඩේ වැවෙන්නේ නැහැ, මොන තරම් දේවල් කළත් වැඩක් නැහැ, කොණ්ඩේ වැවුනත් කිසිම සරුගතියක් නැහැ, තුනියට තමයි වැවෙන්නේ, මටත් නිරෝගී ලස්සන දිග කොණ්ඩයක් ලබා ගන්න පුළුවන් නම් කොච්චර හොඳයිද, අගිස් පැලිලා කොණ්ඩේ අහුරු පිටින් ගැලවෙනවා. මේ ප්‍රශ්න ටික නිතරම වගේ අහන්න ලැබෙන ප්‍රශ්න ටිකක් නේ. ඉතින් මේ අද මම කියලා දෙන සත්කාරය ඔයාට කරලා බලන්න පුළුවන්, හරිම පහසුවෙන් හදා ගන්නත් පුළුවන් නිසා කාර්යබහුල කෙනෙක්ට උනත් මේක කරගන්න පුළුවන්. ඉතින් මේ කාර්ය විශ්මිතයි, ගුණ අතිනුත් ගොඩක් බලගතුයි. ඉතින් අපි යමු මොනවද අවශ්‍ය වෙන්නේ කියලා බලන්න මේ ඔයිල් එක හදාගන්න. සුදු පොල් තෙල්, නැත්නම් අපි කියනවා extra virgin coconut oil කියලා. විටමින් E. මේ ටික තමයි ඕන වෙන්නේ. විටමින් E කොළපාටිකම ගන්න පුළුවන් නම් හොඳයි. සුදු පොල් තෙල් වලින් ලස්සන වෙන ක්‍රම ගැනත් මම ඔයාට කලින් වීඩියෝ එකක් කළා. ඉතින් දැන් අපි යමු මේක හදාගන්නේ කොහොමද කියලා බලන්න. නිවැරදිව මම ඔයාට කියලා දෙන්න. මෙතන තියෙනවා සුදු පොල් තෙල් මේස හැඳි 6ක ප්‍රමාණයක්. මේකට විටමින් E කරල් 4ක තෙල් ටිකක් එකතු කරන්න ඕනේ. දැන් හොඳට මේක කලවම් කරගන්න. විටමින් E වලින් කෙස්ගස් වර්ධනයට අවශ්‍ය කරන පෝෂණීය ගුණය වගේම කේශ මූලයන් ශක්තිමත් කරලා ඔයාගේ කොණ්ඩය ඉක්මනින්ම වර්ධනය කරන්න උදව් වෙනවා. ඒ වගේම විටමින් E කියන්නේ දුර්වල කෙස්ගස් ශක්තිමත් කරලා ඝනට නිරෝගීව කෙස්ගස් වවන අපූර්ව විටමින් වර්ගයක්. ගොඩක් වෙලාවට අපි තෙල හදනකොට නැත්තම් තෙල් එක්ක කලවම් කරලා විටමින් E එකතු කරන්නේ අන්න ඒ තියෙන බලගතු තම නිසාමයි. සුදු පොල් තෙල් කියන්නේ virgin coconut oil. අනිවාර්යයෙන්ම සුපර් මාකට් එකේ ගන්න තියෙනවා. 100%ක්ම පොල් වල තියෙන සුදු මදෙන් තමයි මේක හදන්නේ. කුරුට්ට ගන්නෙ නැහැ. පෝෂණය අතින් ගොඩක් ඉහළයි. මේ සුදු පොල් තෙල් වලින් ඔයාගේ කොණ්ඩය වවා ගන්න ලොකු උදව්වක් ලැබෙනවා. ඒ කියන්නේ දවස් දෙකක් වගේ පොඩි කාලයක් ඇතුළත ඔයාගේ කෙස්ගස් වැවීම උත්තේජනය කරන්න පුළුවන් බලගත ගුණයක් මේ සුදු පොල් තෙල් වල තියෙනවා. දැන් ඉතින් මේක හොඳට කලවම් කරගෙන ඔයාට තියෙන්නේ වීදුරු බෝතලයක් අරගෙන ඒකට මේක දාගන්න එක. මේ තෙල් එක ඔයාට මාසයක කාලයක් පාවිච්චි කරන්න පුළුවන් තියාගෙන වතුර එකතු කරගන්නේ නැතුව හොඳට පිරිසිදුව මේ බෝතලෙත් වේලලා අරගෙන තෙල් එක හදාගන්න. ඔන්න කාර්යබහුල කෙනෙක්ටවත් මේ ඔයිල් එක හදාගෙන පාවිච්චි කරන්න පුළුවන්. මම මුලිනුත් කිව්වා වගේ එක වෙලාවයි පොඩි වෙලාවයි යන්නේ. දැන් ඉතින් යමු කොහොමද මේ තෙල් එක ගාන්නේ කියලා. ඔයා පාවිච්චි කරන්නේ කොහොමද? කොයි වගේ වෙලාවටද? එතකොට මසාජ් කරන්න කොයි විදිහටද? ඒ වගේම පොඩි රහසකුත් තියෙනවා. මම ඒකත් අද කියලා දෙන්නයි හදන්නේ. දැන් ඉතින් යමු අපි බලන්න. මෙන්න මේ විදිහට තෙල් බෝතලය අරගෙන පුළුන් කෑල්ලකට මේ තෙල් එක හොඳට පොඟව ගන්න ඕනේ. තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි මේ නළල ආසන්නයේ හිසකෙස් අඩු බව. ඉතින් මේක ගොඩක් කැතයිනේ අපි පෙනුමට. ඉතින් මේ ප්‍රශ්නේ නිසා ඔයාට පුළුවන් මුලින්ම මේ තෙල් එක එතෙන්ට ගන්න. මගේ ටිකින් ටික කෙස්ගස් පැවිලා තියෙනවා, මට බලා ගන්න පුළුවන් වෙලා තියෙනවා. මේ වල රහස තමයි මේ ස්වභාවික සත්කාර. මොකද මම මේ ස්වභාවික සත්කාර ඔයගලන්ට කරලා පෙන්නනවා වගේ මාත් කරන නිසා මගේ කොණ්ඩේට හොඳම හොඳ ප්‍රතිඵල ලැබිලා තියෙනවා. ඉතින් මේ පොඩියට කෙස්ගස් වර්ධනය වෙලා තියෙනවා බලන්න තියෙද්දිත් හරිම සතුටුයි. මේ ස්වභාවික සත්කාර වලින් විශ්වාසයක් ඇතුව කරගෙන යන්න පුළුවන්. එතකොට හොඳ ප්‍රතිඵල ලබා ගන්නත් පුළුවන්. හොඳට කේශ මූල වලට මේ තෙල් ටික ගන්න ඕනේ. මේ විදිහට හොඳට හිස් කබලටත් තෙල් ටික ගා ගන්න. ගාලා ඇඟිලි තුඩු වලින් තමයි ඔයා මසාජ් කරන්න ඕනේ.
තව රහසක් තියෙනවා කියලාත් මම ඔයාලට කිව්වනේ. ඔයා මේ රහස කරන්න ඕනේ මේකයි. මේක කොණ්ඩේ වවන රහසක්. ඔයා කරන්න ඕනේ මේ තෙල් එක හරි ඔයා සාමාන්‍යයෙන් මම කියලා දුන්න ස්වභාවික තෙල් එකක් ගාලා ඉවර වෙලා මේ විදිහට කොණ්ඩේ ගොඩක් පහලටම ඔළුව පහලට දාලා විනාඩි 5ක් විතර හිමීට මේක මසාජ් කරන්න ඕනේ. හැමදාම ඒ කියන්නේ ඔයාට පුළුවන් එක දිගට දවස් 7ක් විතර මේ වැඩේ කරගෙන යන්න. ඒ කියන්නේ අපි ඔළුව පහලට දැම්මට පස්සේ කේශ මුලට හොඳට රුධිර ගමනාගමනයක් ලැබෙනවා. එතකොට මොකද වෙන්නේ? කේශ මුල උත්තේජනය වෙලා පෝෂණ සංඝටක වැඩි වෙලා පෝෂණ ගුණ ඉහළ ගිහිල්ලා ඉක්මනින්ම වගේ කොණ්ඩේ වැවීමේ වේගය උත්තේජනය කරනවා. ඒ කියන්නේ පොඩි කාලයක් ඇතුළත හොඳ ප්‍රතිඵලයක් එක්ක ලස්සන දිගට ඝන නිරෝගී කෙස් කලඹක් ලබා ගන්න පුළුවන් වෙනවා කියන එක. දවසට විනාඩි 5ක් විතර මේක එක දිගට කරලා බලන්න. ගොඩක් වෙලා කරන්න එපා. එතකොට අමාරු වෙන හින්දා මේ වැඩේ තොන රහසක් අනිවාර්යයෙන්ම කරන්න. මේ වැඩේ කරන්න ඕන මෙහෙමයි. මේ තෙල් එක දිගට පළවෙනි සතියේ දවස් 7ම ගන්න. ඊට පස්සේ සතියට දවස් 3ක් විතර මේ තෙල් එක හදාගෙන ගන්න. ඉතින් මේක මාසයක කාලයක් කරන්න හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. දවස් 2කින් හිස කෙස් වැවීමේ වේගය උත්තේජනය කරන නිසා ඔයාට පොඩියට කෙස් ගස් කොට වගේ ඇවිල්ලා තියෙනවා බලා ගන්න පුළුවන්. අල්ලලා බැලුවම මේක දැනෙනවා. ඒ තරම් වේගවත් විදිහට ඔයාගේ හිස කෙස් වර්ධනය උත්තේජනය කරන්න පුළුවන් තෙලක් තමයි මම අද කියලා දුන්නේ. ඉතින් ගොඩාක් අය මගෙන් ඇහුවා විටමින් E වලින් සත්කාර කරන අතරතුරදී කොහොමද අපේ තියෙන මේ කෙස් ගස් වර්ධනය කරගන්න කියලා. ගොඩක් අයට තියෙන ප්‍රශ්නයන්නේ කොණ්ඩේ ලස්සනට වැවුනත් දිගට වැවුනත් තුනියට වැවෙන්නේ. ඝන නැහැ, නිරෝගී නැහැ, සරලට වැවෙන්නේ නැහැ. ඉතින් මේ ප්‍රශ්න හැම එකටම හොඳ ඝන ලස්සන නිරෝගී කෙස් කලඹක් ලබා ගන්න මේ ස්වභාවික තෙල් සත්කාරය ඔයාට උත්සාහ කරලා බලන්න පුළුවන්. අද මේ වෙනකොට අපේ channel එක වටා එකතු වෙලා හිටපු ගොඩක් අයට හොඳ සත්කාර වලින් හොඳ විදිහට ප්‍රතිඵල ලැබිලා තියෙනවා. හරිම සතුටුයි කියන්න. ඉතින් මම ඔයගලගෙන් ඉල්ලන්නේ මේ දේවල් මම කරලා බලලා මට ලැබිච්ච ප්‍රතිඵලත් එක්ක ඔයගලන්ට කියලා දෙද්දි ඔයගල මේ දේවල් කරලා අනිවාර්යයෙන්ම ප්‍රතිඵලය කමෙන්ට් එකකින් කියන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ ඔයාව ලස්සන කරන තවත් වටිනා වැදගත් වීඩියෝවක් අරගෙන ස්වභාවික ආකාරයකින් කොහොමද මේක කරගන්නේ කියලා දෙන්න මම සූදානම්ින් ඉන්නවා. හැමදාමත් ආදරයෙන් ලෙන්ගතුකමින් මේ වගේ රැඳී සිටින්න. බොහොම ස්තුතියි.